Welcome to ePal channel. Dropshipping, eBay dropshipping එහාට ලෝකය. ඒ කියන්නේ eBay dropshipping කරලා එතනින් එහාට මේකේ තියෙන experience එකත් එක්ක කොච්චර එහාට වට කරගන්න පුළුවන්ද තමන්ගේ දෙයක්. අන්න ඒ ගැන තමයි තියෙන්නේ. ඉතින් මේක Bestfullfill කියන වෙබ්සයිට් එකෙන් තමයි අපිට මේක කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මීට similar services දෙන sites ගොඩක් ඇති. හැබැයි මේකේ දේවල් ටිකක් ඔයාට business එක develop කරගන්න ඕන නම් මේව ගොඩනගා ගන්න ගොඩක් උපයෝගී වේ, උපකාරී වේ මේ site එකෙන්. ඉතින් මොකද්ද මේ site එක මොකද්ද වෙන්නේ? පළවෙනි දේ තමයි ඔයාගේම brand එකක් යටතේ මේක මේව කරන්න පුළුවන්. ඒ කියන්නේ ඉදිරියට ගෙනියන්න පුළුවන්. එක්සැම්පල් එකට ඔයාගේ නම් අපි තුමු ABC කියලා brand එකක් තියෙනවා. එන්නේ brand එක යටතේ මේක develop වෙන කරන්න පුළුවන්. මේගොල්ලෝ ඔක්කොම front end එකකින් ඉඳන් back end එකට නිකන් මේ ටික කරනවා. ඒ කියන්නේ කරලා දෙනවා. මේ ඔක්කොම මේ ඒගොල්ලන්ගේ යටතේ තමයි වෙන්නේ. ඉතින් ඇයි අපි මේගොල්ලන් වගේ කෙනෙක් තෝරගන්නේ? ඒකත් ගැටුවන්නේ. ඉතින් මේගොල්ලෝ බිස්නස් එකේ ඉන්නවා මේ ප්‍රොෆෙෂනල් විදියටම අවුරුදු 6ක් 6 years of experience. කියන්නේ අවුරුදු 6ක experience තියෙනවා ඒගොල්ලන්ට. ඉතින් තියෙන ඒගොල්ලෝ කරන දේවල් කරලා තියෙන දේවල් එක්ක ඉතින් ඔයගොල්ලන්ට ඕනකනේ Google search කරලා බලන්න පුළුවන් කොච්චර කාලයක් හිටියද. ඒගොල්ලන්ගේ වෙනම YouTube videos තියෙනවා. ඒ වලින් දැනගන්න පුළුවන් වෙයි කොච්චර දුරකට කරන කට්ටියද කියලා. ඉතින් මෙතනදී පළවෙනි කාරණේ තමයි අපි දෙයක් තෝරගද්දී අපි හරියාකාරව ඒගොල්ලෝ මොකද්ද කරන්න කියන එක තෝරගන්න. ඒතර ඔයාගේ බිස්නස් මොඩියුල් එක තෝරගන්න. දැන් ඔයා eBay dropshipping කරලා ඒ තියෙන මොඩියුල් එකට මේක කුණනනවා කියලා හිතන්න යන්න එපා. එතකොට ගැටලුවක් වෙනවා. ඉතින් මේගොල්ලන්ට කතා කරන්න පුළුවන් වෙනම මේ මම දාලා තියෙනවා description එකේ WhatsApp number එකක්. එතනින් ගිහිල්ලා ඔයගොල්ලන් direct contact කරන්න පුළුවන්. මෙතනට මේ free quote එකක් ගන්නවට වඩා. ඉතින් එතනින් මේව කරගන්න පුළුවන් directly මොනවාද විදිහට. ඒතර හිතන්න ඔයාගේ eBay dropshipping කරලා මාස ගාණක් කෙනෙක් වුණත් ඔයාට කියලා ඒගොල්ලන් කතා කරලා මොන විදිහේ මොඩල් එකක්ද ඔයාට ගැලපෙන්නේ කියලා තෝරගන්න පුළුවන්. ඒක ඒගොල්ලන්ගේ යටතේ ඊළඟට යවන්න පුළුවන් බ්‍රෑන්ඩ් කරලා. ඉතින් ඕන මේ ජාතික ප්‍රොඩක්ට්ස් ඒගොල්ලන්ට එවන්න ඒගොල්ලන්ට මේ ඔයාට හොයලා දෙන්න පුළුවන්. ඒගොල්ලෝ ඒකත් කරනවා. ඉතින් මෙතන මේ වෙබ්සයිට් එකේ තියෙන product branding කියලා පොඩි option එකක් මෙතන මේකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මේගොල්ලෝ මේක කියලා තියෙන්නේ මේ how do small sellers or newbie to do product branding ඕන කෙනෙක්ට මේක කරගන්න පුළුවන් සුළු කියන්නේ පොඩි මේ seller කෙනෙක් වුණත් ලොකු seller කෙනෙක් වුණත් ඒ කියන්නේ experience එකත් එක්ක ඒගොල්ලෝ ඒ දේ කරලා දෙනවා අනිත් එක තමයි මම මේකේ මේ පෙන්වන්න තියෙ මේ හදුව දෙයක් තමයි මේකේ ගොඩක් කට්ටියගේ තියෙනවා මේ තමන්ගේ අනන්‍යතාවයක තියාගෙන ඒ කියන්නේ දැන් example එකට දැන් මගේ brand එකක් තියෙනවා නම් මම ඒක කොහොමද ගෙනියන්නේ අන්න ඒක ඒගොල්ලෝ කරලා දෙනවා මේකෙදි. ඉතින් කවුරු කියනොත් මේක ෆ්‍රීද නෑ. ෆ්‍රී නෑ. ඒගොල්ලන්ගේ මේ ඇති මේ ඒගොල්ලන්ගේ තියෙන කොච්චර ගාණක් කරේ. ඉතින් ඒක ඕගොල්ලෝ ඒකයි කියන්නේ ඩිරෙක්ට් ඒගොල්ලන් කතා කරලා මේක කරනවා. ඒතර කවුරුත් මැද ඒජන්ට් කෙනෙක්වත් කවුරුත් නෑ. ඒගොල්ලන් ඩිරෙක්ට් කතා කරලා ඔයාට බලා ගන්න පුළුවන් රයිට් මොනවාද මේගොල්ලෝ කරන්නේ මොනවාද මේකෙන් අපිට ලැබෙන්න මාසික කියලා. ඉතින් මේක ප්‍රොඩක්ට් රිසර්ච් කරන එකෙත් ඒගොල්ලෝ AliExpress ඒගොල්ලෝ ගොඩාක් ඒවා තියෙනවා මේ තැන් මේ සෝස් කරන තැන්. ඉතින් ඒ වලින් බලා ගන්න පුළුවන්. ඉතින් Chinese suppliers ළමයි ගොඩක්ම ඉන්නේ. ඉතින් ඒකේ මේක කියලා තියෙනවා වගේ private sourcing agent කෙනෙක් වෙන්න හොයාගන්න පුළුවන් ඒගොල්ලන්ගත්. ඉතින් ඒගොල්ලන්ගේ language කිලුත් හොඳයි. ඉතින් communicate කරන්නත් very easy. ඒගොල්ලන් කතා කරාම දැන් අපි මොනවාද AliExpress එකේ වගේ එහෙම chat කරනවට වඩා ඒගොල්ලෝ කෙලින්ම Skype එතකොට WhatsApp WeChat හරහා කෙලින්ම කතා කරන්න පුළුවන්. මේ කියන්නේ එක මේ experience එක eBay dropshipping කියන experience එකට දාන්න යන්න එපා. ඉතින් එහාට ඔයා individual කෙනෙක්ට build up වෙනවා නම් ඔයා කොහොමද ඔයාගේ business එක ඊළඟ level එකට ගෙනියන්න තැන. ඒ කියන්නේ ටිකක් mass level එකට. අන්න ඒක. ඉතින් ඒකෙදි වා දැනගන්න ඕන right. ඔයාගේ එතන තිබ්බ අපි තුමු ඒක game එකක් නම් මේක ඊළඟ level එක තමයි මේ game එකේ. ඉතින් එතනදී ඔයාට බලා ගන්න පුළුවන් කොච්චර දුරකට ඔයා මේක කොච්චර දුරට ගොඩනගන්න අවශ්‍යද කියලා. අන්න ඒකෙදි තමයි තියෙන්නේ. ඉතින් මේ ටික පොඩ්ඩක් රිෆර් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. අනිත් එක prices to reasonable. ඔයාට තෝරගන්න පුළුවන් හරියටම price එක කලින් කිව්වා වගේ. එතකොට ඒක ship කරන ඒවායි ඔය හැම එකම quality එකත් ඒගොල්ලෝ අනිවාර්යෙන් බලනවා. කොච්චර හොඳ quality එක තියෙන product එකක්ද කියලා. දැන් සාමාන්‍ය අපි AliExpress එකෙන් ගන්නකොට අපිට වෙන්නේ කෙලින්ම දින product එක අපි අරගෙන කෙලින්ම යවන එක. නෑ මේගොල්ලෝ එහෙම නෙමෙයි. ඔයාගේ මේ මොනවද සෝස් එකයි වාගේ මේ ඉන්වෙන්ටරි කාම ඒගොල්ලෝ රීචෙක් කරනවා. රීචෙක් කරලා කියනවා ඒගොල්ලෝ තමයි ඔයා වෙනුවෙන් ඕඩර් කරන්නේත්. ඒ හැම process එකම තියෙනවා. ඉතින් මම වැඩි විස්තර කියන්න යන්නේ නැත්තේ ඕගොල්ලන්ට පුළුවන් direct communicate කරන්න. ඒ කියන්නේ අවශ්‍ය වෙන්නේ අපි දැනගන්න ඕන අපේ agent කවුද, අපේ supplier කවුද, ඒ ඔක්කොම විස්තර ටික දැන් අපි individual කෙනෙක් විදිහට යනකොට. ඒතර මේගොල්ලෝ එතන ඉඳන් ඒ ඔක්කොම handle කරලා දෙනවා.
මොනවද කියලා. එතකොට එකකට දැන් item research කරගන්න ඕන වුණාට ඒගොල්ලොත් ඒක product source කරලා දෙනවා. කොහෙන්ද තියෙන්නේ කියලා. ඉතින් ඒක එක්කෙනා එක්කෙනාට වෙනස් වෙන නිසා ඒගොල්ලන්ට තනි ඒජන්ට් කෙනෙක් through ඒක කරගන්න පුළුවන්. අනිත් එක තමයි shipping එක එහෙම ගොඩක් ඒගොල්ලන්ගේ fast shipping සාමාන්‍යයෙන් තියෙනවා දවස් 7 ඉඳන් 15ට ඒගොල්ලන් යවන්න පුළුවන්. ඒ වගේම AliExpress එකේ අර දවස් 20 30 40 යන එක ඒක ගොඩක් දුරට මේක කරන්න පුළුවන්. මොකද මේගොල්ලෝ shipping services ගොඩක් මේ ගන්නවා මේ ඒගොල්ලන්ත් එක්ක ඉන්න. ඉතින් මේක ඇතුලේ ගොඩාක් ඉන්ෆර්මේෂන් තියෙනවා. ගොඩක් කියලා බැලුවොත් ගොඩක් බලා ගන්න පුළුවන් ඒජන්ට්ස්ලා කොච්චර ඉන්නවද කියලා. AliExpress ඒජන්ට්ස්ලා කොච්චර ඉන්නවද කියලා. ඉතින් හැම එකක්ම ඔයා බලාගත්තොත් ඔයාට easily මේ දැනගන්න පුළුවන් වෙයි right කොච්චර දුරකට මේක ඔයාට බිස්නස් එකක් විදිහට ගොඩනගන්න. පළවෙනි දේ තමයි චයිනා වලින් තමයි මේව කරන්නේ. චයිනා වලින් තමයි යවන්නේ. ඉතින් ඒ තියෙන දැන් eBay එකේ තියෙන experience එක්ක මේක business එකට යනවා නම් very easily වට කරන්න පුළුවන්. අනිත් එක තමයි transparency එක ගොඩක් හොඳයි. ඒගොල්ලන්ගේ මේ දැන් මාත් එක්ක දැන් මාව approach කරලා කතා කරද්දිත් ගොඩක් දේවල් තේරෙනවා මේ ඒගොල්ලන්ට කොච්චර මේක globally ඒගොල්ලන්ට ඉදිරියට ගෙනියන්න ඕනද කියලා. ඉතින් හිතන්න ඔගුවා ඒගොල්ලන් එක connect වෙච්ච පළමුණු කියන්නේ මුල් අවදි සමාජිකයෙක් විදිහට ඉදිරියට යනවා නම් මම හිතනවා ගොඩක් දේවල් කරගන්න පුළුවන් වෙයි. කරගන්න හැකියාව ලැබි ඉස්සරහට business එක develop වෙද්දී අපි දන්න ඕනම තරකට ඉදිරියට වේලාස්මින් යනවා නම් අපිට තියෙන මේ benefits එහෙම වැඩි. ඉතින් මේක ඔලුවට දාගන්න right මේක මේ dropshipping eBay dropshipping ගැන නෙමෙයි මේක හැබැයි business එක එතනින් එහාට කරගෙන යනවා නම් ඔයා කොහොමද මේකේ build up වෙන කෙනෙක් විදිහට තමයි මේව කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකෙදි Tamanට අවශ්‍ය වෙන හැම දෙයක්ම Tamanට ඕන විදියට ඒගොල්ලන්ගේ කතා කරගන්න පුළුවන්. මොකද මේක ඒගොල්ලෝ අර අපිට අවශ්‍ය වෙන විදියට ඒක හදලා දෙන්න කැමතියි. දැන් මාත් කතා කරාමත් මම කිව්වේ ඒක රයිට් මෙහෙම crowds එකකට අපි එනවා නම් අපිට engage වෙනවා නම් අපිට අවශ්‍ය දේවල් ටික කොහොමද දෙන්නේ? ඒක එක්කෙනා එක්කෙනාට වෙනස්. ඒගොල්ලෝ ඒක කරන්නත් ලෑස්ති. ඉතින් ඒක තීරණය වෙන්නේ Tamanට කොයි විදිහට තමන්ගේ බිස්නස් එක ඩෙවලොප් කරනවද කියන එක Tamanට කොයි විදිහට මේක ඉදිරියට යන්න ඕනද කියන එක මත තමයි තීරණය වෙන්නේ. ඉතින් ෆ්‍රී කෝඩ් එකක් මෙතනින් ගන්න පුළුවන්. ඊට වඩා මම මේ ලින්ක් එක දානවා. ඒකෙන් ඩිරෙක්ට් ගිහිල්ලා WhatsApp එකට through connect වෙයි. ඒකකින් කෙලින්ම කතා කරොත් ඒගොල්ලන්ට අවශ්‍ය කරන ඉන්ෆර්මේෂන් ටික ලබා දෙයි. ඒගොල්ලන් කනෙක්ට් වෙලා ඉතින් අවශ්‍ය නම් Tamanට දැන් සමහර කෙනෙක්ට වෙනවා මේක මොකද්ද මේක වැඩක් නැහැ. ඕකේ ඒක ඉග්නෝර් කරලා දාන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් ඒගොල්ලන්ට කනෙක්ට් වෙලා ඒගොල්ලන් එක ඉදිරියට යන්න හැකියාව ලැබෙයි. ඉතින් මගේ තියෙන සයිට්ස් කීපයකටත් මේ සර්විස් එක ගැන බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. ඉතින් තීරණය කරන්න පුළුවන් කතා කරලා. ඉතින් එතකොට ඕන කෙනෙක්ට තේරෙනවා. ඉතින් ඔය තියෙන ලින්ක් එකට ගිහිල්ලා ඩිරෙක්ට් ඒගොල්ලන් කන්ටැක්ට් කරගන්න තමන්ට හැකියාව තියෙනවා. right හිතනවා eBay dropshipping වලට එහා දේවල් ටිකක් කරගන්න හැකියාව ලැබෙයි කියලා even though this is a promotional video. ඒකෙන් අවශ්‍ය දේවල් තමන්ට ලැබෙයි ඩෙවලොප් වෙන්න. ඉතින් හරියාකාරව කරගෙන කොහොම හරි තමන් ඩෙවලොප් වෙන්න තමයි ඕන. හැම දෙයකින්ම හැම විදියකින්ම කියන්නේ තමන් කොච්චර දුරකට ඉදිරියට යනවද කියන එක. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපි channel කීපල් හබ් එක subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිතයට අපිට join වෙන්න. all the very best. Bring more to Sri Lanka. Happy selling.